ඔයාගේ ඇඟිලි හිර වැටෙනවද? රෑට අතේ දැවිල්ලක් හෝ වේදනාවක් දැනෙනවද? එහෙනම් මේ ටිප්ස් ටික බලන්න. මැණික් කටුව ඍජුව තබාගෙන වැඩ කරන්න. කම්පියුටර් එකේ වැඩ කරනකොට මැණික් කටුව නමන්නේ නැතුව ඍජුව තියාගන්න. ෆෝන් එක දිගු වෙලාවක් අල්ලගෙන ඉන්න එක අඩු කරන්න. හැකි තරම් විවේක ගන්න. සෑම විනාඩි 30කට විනාඩි 60කට වරක් කෙටි විවේකයක් ලබා ගන්න. ෆෝන් එක භාවිතා කරන විදිහ වෙනස් කරගන්න. ඔබට පුළුවන් හෑන්ඩ් ෆ්‍රී වගේ සපෝටිව් මෙතඩ් පාවිච්චි කරන්න. අත දිගහැරලා පොඩි ස්ට්‍රෙච් එකක් කරන්න. රෑට ලක්ෂණ වැඩි වී නම් අවශ්‍ය නම් රිස්ට් ස්ප්ලින්ට් එකක් භාවිතා කරන්න. ඒක මැණික් කටුව ඍජුව තියාගන්න ඔබට උපකාරී වෙනවා. සරල ස්ට්‍රෙචින් එක්සර්සයිස් එකක් කොහොමද ඔබ කරගන්නේ? අත මේ විදිහට දිගහැරලා අනිත් අතින් මෘදු ලෙස ඇඟිලි උඩ අතට මෙහෙම තප්පර 15ක් 20ක් අතර තියාගන්න. නැවතත් ඒකම මේ ඇඟිලි ටික පල්ලෙහාට නමලා මෘදු ලෙස මෙහෙම ස්ට්‍රෙච් කරන්න. හැබැයි හිරිවැටීම දිගටම තියෙනවා නම්, වේදනාව වැඩි වෙනවා නම්, අත දුර්වල වෙනවා කියලා ඔබට දැනෙනවා නම් වහාම වෛද්‍යවරයෙක් හෝ ෆිසියෝතෙරපිස්ට් කෙනෙක් හමු වන්න.